పటంగము శ్రీలంక మగన్ పటంగము. మేవరే జనాధిపతి గారిని సమాజిపత్తి చిన్న పేటాజి ఏజాగ్ని విజయాగ్ని కలిగించే ఆశీర్వాద శ్రీ దేవత మహాశివరాజు ఆశీర్వాద ఇవాగే మే కలుతర ఉత్తమ్ బోధి రాజానం మహాసేజే చైత్య రాజాన్ మహాసేజే ఆశీర్వాద లభాజీ సదార్థమై అది మీ స్థానికే సకల్పన కరగా మెతెక్కిలాయి సర్వప్రకారం సిద్ధకర గంటి దృశ్యం కుశల సంభార ధర్మ్యం దివి అంట తమిళి దీని అవి అనుమోదాంకరం ఇవాగేమ పే పరమ బలాపురుతు పాటు పచ్చలాది మేమర ఏ జనాధిపతి గారిని సదా ఇది పక్కన పదిత్మాత్మ కరదరే బాధ బాధావత్మీ రత్నత్వ ఆశీర్వాదే దగ్గర శ్రీ దేవి దేవతా మహాశివరాజు ఆశీర్వాదే దగ్గర యోగేమి జయ శ్రీ మహాభూవాంధురన్ ఆశీర్ది ఆశీర్వాది దాంట్లో దాతు ఆశీర్ది ఆశీర్వాది శ్రీపాదస్థాని ఆశీర్వాది లభిల యోగేమ ఏ ఉత్తమ ఫలితులు భోజరాజ్యానం ఆశీర్ది ఆశీర్వాది లభిల ఇటు మా బలాపరుతు నా కార్యమే విద్యాగ్రహాన్ని అక్కడ మీ రథత్ సమృద్ధి సాసుని యొక్క ఆరక్ష కరండ్ ఇటు శక్తి ధైర్య వాసన లభేవా కీలపి శీలు దినాం సాధు కీల ప్రార్థన. అది అపి మే భిక్షున్ వాసేలాత్ అపి మే దాయక పిరిసి గుర్తెక్కుతు వేళ అపి అది బలాపరుతునే మే కళ్ళుతర బోధి పరిశ్రేట అవిల్లా అపి తెరువన్ వందనాకల్ అపి బలాపరుత్వ అని మే రటట సమృద్ధి సాసనేట ఎతివిలా తీన మే ఒదురు తత్వాన్ని ముదవల ఇవాగే మే అతి వెన్న తీయన మే బలవేగి అని దురువేళ మే రటత్ మే సమృద్ధ సాసనయాత్ ఆరక్షాకర గండ పులువాం హొంద నాయకి కపే రటట బిహివేవా కింద ప్రార్థనావతమై అది అపి మే ఇస్తాయంట పెళ్ళ అపి మే సీలు దినాగేమ ఏకాయన బలాపృత్తు బాట పత్తునే ఇవాగేమ తమై అపి దాన్నవ అది వెనకొట లంకావ గత్తమ తవ దవస్ హైకింగ్ అపే మే రట పాలనీకరణ పాలకే కపే రటట పత్తునం అపి దాన్నవ అతీతే సిట గత్తమ మే రట పాలనీకరణ మే రటట ఆర్థిక వశేంద ఇవాగేమ ఆధ్యాత్మిక వశేంద గొడనగండ పులువా నాయకేక్ తమై అపి బలాపృత్తు వన్నే ఓద అపి దాన్నవ దెంగ వెనకొట ఎక్క పెద్దకిం భిక్షున్ వహన్సేలా హెటియట అపిట తీన లొకుమ ప్రశ్న తమై మే వెనకొట మే దేశపాలనేతుల మే బుదుదహమట లభిల తీయన వ్యవస్థావింపవ లభిల తీయన తత్వే అహిమివైన తత్వే అక్తమై అపిట దకిండ లభిన్ని తేనిసా అపి అద వెనకొట లొకు బరపతల ప్రశ్నకట మూనదీల తీయను అపి అన్నో మే వెనకొట దేశపాలనే కీలకి అని బలే లభాగనీయం బలే లభాగనీయం సదా దెం బలండ ఇక పెద్దకిం గత్తామ దెంగ ఎన్పీపీ కిన పక్షేం ఇదిరిపత్తిలా తీన నాయకియ అతను మీక ఎన్పీపీ కివ్వట అపే రట్టి మీ సమస్త ఎక్కటి రటి మిస్తూ రెవటిలా ఇన్నో ఎన్పీపీ నివే మీక అర బెట్లువామ పురోగత్ ఉరికేకి క్రియావతమై మీతను సిద్ధ వెన్ని ఇక అని మీక అట ఇన్ని సంపూర్ణ జేవిపీక విషయకేం పసి వెరదిలా హరి జయగ్రహణీకృత్ మీరటే కవదావత్ ఎన్పీపీ కిన
පාලනයක් නෙවෙයි සිද්ධ වෙන්නේ අනිවාර්යයෙන්ම ජනතා විමුක්ති පෙරමුණේ පාලනයක්. ජනතා විමුක්ති පෙරමුණේ පාලනය පිළිබඳව ඔබට අප අමුතුවෙන් කිය යුතු නැහැ. 88 89 ගත්තම මේ රටේ වික්ෂුන් වහන්සේලා කොච්චර පිරිසක් ඝාතනය කරාද, මේ රටේ උගත්තු කොච්චර පිරිසක් ඝාතනය කරාද, මේ රටේ සම්පත් කොච්චර ප්‍රමාණයක් ගිනිබත් කරාද, මේ රටේ මම නම් දකින්න මේ රට විනාශ කරපු සංවිධාන දෙකක්, එකක් LTTE එක, අනිත් එක ඔය කියන JVP එක. ඉතින් ඒ නිසා රටේ මිනිසුන්ට අමුතුවෙන් කිය යුතු දෙයක් නැහැ. නමුත් බරපතල ලෙස මේක අපට බලපාලා තියෙන බුදුදහම සම්බන්ධයෙන් ගත්තම අද බලන්න අපේ බුදුදහම ප්‍රබල ලෙස අවභාවිතා කරමින් පවතිනවා. දැන් බලන්න ඉතිහාසයේ මේ බලය ලබා ගැනීම සඳහා ඉතිහාසයේ කවමදාකවත් මේ ජනතා විමුක්ති පෙරමුණ නොකරපු දේවල්, භික්ෂුන් වහන්සේලාට වන්දනාමාන කරන්න, පන්සල් වලට යන්න, ඒ වගේ මහා අමුදුරුව ගෙන්නලා විවිධ ආශිර්වාද ලබා ගන්න, මේවා ඉතිහාසයේ කරපු දේවල් නෙවෙයි. පුළුවන් නම් මම ඔය අද NPP එකට අදහස් ඉදිරිපත් කරන භික්ෂුන් වහන්සේලාට කියනවා, පුළුවන් නම් ඔය අනුර දිසානායක අඩුම තරමේ මේ ඉතිහාසය තුළ අඩුම තරමේ තමන්ගේ පක්ෂයේ මේ හදලා අඩුම තරමේ සෙත් පිළිඩිංගක් ඔය හාමුදුරුන්ට කියලා දේශනා කරගෙන ආශිර්වාදයක් ලබාගෙන තියෙනවද කියලා මේ ඉතිහාසය තුළ. ඒ නිසා මේ හැම දෙයක්ම අද ප්‍රදර්ශනාත්මකව කරන්නේ බලය ලබා ගැනීම සඳහා. හැබැයි මේ බලය ලබා ගත්තොත් අපි ඔය කියන ඔය NPP එකට අද මේ වෙනකොට විවිධ අදහස් දක්වන භික්ෂුන් වහන්සේලාට, ඔබ වහන්සේලා ඔය කියන දේවල් වලට දැන් බලන්න බෝධිය සම්බන්ධයෙන් විවිධ ප්‍රකාශ ඉදිරිපත් කරලා තියෙනවා, නිරාගමික මේ ආණ්ඩුකම ව්‍යවස්ථාවක් කියන සම්බන්ධයෙන් ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් මේවා සම්බන්ධයෙන් අඩුම තරමේ ඔය භික්ෂුන් වහන්සේලා කිසිම ප්‍රකාශයක් අඩුම තරමේ එහෙම අපේ පාලකයෝ ඉදිරිපත් කළා නැහැ කියලා අඩුම තරමේ ඒක ප්‍රතික්ෂේප කිරීමක් කරලා තියෙනවාද? ඒ නිසා අපි කියන්නේ ඉතාම භයානක මට්ටමක් තියෙන්නේ. අනිත් පැත්තෙන් ගත්තම දැන් බලන්න අපේ පිරිවෙනක් ගත්තම පිරිවෙනක කෘත්‍යාධිකාරී හාමුදුරුව තමයි මේ පිරිවෙන සම්පූර්ණ පාලනය කරන්නේ. උන්වහන්සේ තමයි භික්ෂු අපේ දරුවෝ ඔයාගෙන ඇවිල්ලා පැවිදි කරලා ඉතාම හොඳ සිල්වත් භික්ෂුවක් හැටියට හදලා විශ්වවිද්‍යාලයට යවනවා. හැබැයි විශ්වවිද්‍යාලයට යවන භික්ෂුන් වහන්සේලා 99%ක්ම ඒ භික්ෂුන් වහන්සේලා නැවත පන්සලට එන්නේ නොයන මට්ටමට මිත්‍යා දෘෂ්ටික තත්වයට පත්කරන මතවාද ඔළුවට දාලා මේ භික්ෂු ශාසනය රැකගන්න ඉන්න, අනාගතයේ මේ භික්ෂු ශාසනය ආරක්ෂා කරන්න ඉන්න, බාර ගන්න ඉන්න භික්ෂුන් වහන්සේලා විනාශ කිරීම සම්පූර්ණ වගකීම ගන්න ඕන ඔය ජනතා විමුක්ති පෙරමුණ, එහෙම නැත්නම් ඔය NPP කියන පක්ෂය තමයි ඒ වගකීම ගන්න ඕන. ඒ නිසා මේ සම්බුද්ධ ශාසනය හැම පැත්තකින්ම විනාශ කිරීම සඳහා තමයි මේ කටයුතු කරමින් යන්නේ. ඉතින් ඒ නිසා ඒක අපේ රටේ බෞද්ධයෝ විශේෂයෙන්ම ඔබ තේරුම් නොගත්තොත්, මේක අපේ උපාසකම්මලා මේක තේරුම් නොගත්තොත් ඔබට අනාගතයේ තව වැඩි කාලයක් නැතුව මේ රටේ ඔබට වන්දනාමාන කරන්න, ඔබට දානයක් දෙන්න, පින්කමක් කරගන්න, ඔබේ ආගමික කටයුතු සිද්ධ කරගන්න මේ රටේ භික්ෂුන් වහන්සේලා නැති වෙයි, පන්සල් නැති වෙයි. ඉතින් ඒ නිසා අපි හැම කෙනෙක්ම මේකට අවධානය යොමු කරලා අපි මේ එන්න තියෙන මේ වියරු පාලනය වළක්වේ නැත්තම් මේක පත් වෙන්න නොදී අපි හොඳ පාලකෙක් අපි මේ රටට පත් කරගත්තේ නැත්තම් අපිට කුමක් වෙයිද කියන එක, බුදුදහමට කුමක් වෙයිද කියන එක අපිට හිතාගන්න බෑ. අනිත් පැත්තෙන් ගත්තම දැන් බලන්න පිරිවෙන් පද්ධතිය ගත්තම, පාසල් පද්ධතිය ගත්තම ඇත්තටම විපක්ෂ නායකයෙක් හැටියට සජිත් ප්‍රේමදාස මහත්මයා ඉතාම විශාල ප්‍රමාණයක් මේ පිරිවෙන් වල පොඩි හාමුදුරුන්ට ඉගෙන ගන්න අවශ්‍ය ඒ වටපිටාව සකස් කරලා දුන්නා, ඉස්කෝල වලට අවශ්‍ය වටපිටාව සකස් කරලා දුන්නා. ඒ වගේම තමයි එතුමාත් එක්ක අපි පුද්ගලිකව සාකච්ඡා කරලා තියෙනවා. එතුමා අපි භික්ෂුන් වහන්සේලාට පොරොන්දු වෙලා තියෙනවා එතුමාගේ පාලන කාලයක් තුළ මේ ලංකාවේ තියෙන පිරිවෙන් 824ම, ඒ වගේම පන්සල් දුප්පත් පන්සල් වලට කැපකරු ක්‍රමයක් හදලා මේ පන්සල් ආරක්ෂා කරගන්න, පිරිවෙන් ආරක්ෂා කරගන්න, මේ සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරගන්න එතුමා විශේෂ වැඩපිළිවෙලක්, විශේෂ ව්‍යාපෘතියක් සකස් කරලා තියෙන බව එතුමාගේ කතාවෙන් පමණක් නෙවෙයි එතුමා මෙතෙක් දවසක් අපිට ඒක එතුමාගේ ක්‍රියාවෙන් ඔප්පු කරලා තියෙනවා. මොකද එතුමා කයිය ගහන විතරක් නෙවෙයි එතුමා වැඩ කළා මේ සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරගන්න කොච්චර වැඩ ප්‍රමාණයක්, සංස්කෘතික අරමුදල ඇමති වෙලා ඉන්න කාලේ ඒ අරමුදලේ මුදල් අරගෙන පන්සල් දහම් පාසල් පිරිවෙන් ගොඩනගන්න එතුමා කොච්චර දායකත්වයක් දීලා තියෙනවද කියන එක අපි දන්නවා, මේ රටම දන්නවා, මේ සියලු භික්ෂුන් වහන්සේලා දන්නවා. නමුත් මම අභියෝග කරනවා පුළුවන් නම් කියන්න ඔය ජනතා විමුක්ති පෙරමුණේ ඔය දැන් බලන්න දවසකට මඩ දින විදිහට 160ක් විතර වගේ නේ, ඒ වගේ විශාල ප්‍රමාණයක් වියදම් කරනවා මේ ඡන්ද රැස්වීම වලට. ඒ වගේම අතීතයේ සිට ගත්තම
පක්ෂාර මුදලේ කෝටි ගාණක් තියෙනවා. ඒ වගේම පිට රටවල් වලින් ඕන තරම් ආධාර. හැබැයි එක පිරිවෙනකට රුපියලක උදව්වක් ඔය හරි කරලා තියෙනවා නම් අපිට මේ පෙන්වලා දෙන්න. එහෙම කවදාවත් මේ සම්බුද්ධ ශාසනය වෙනුවෙන් එක රුපියලක්වත් වියදම් කළා. අපිට විතරක් නෙමෙයි සමස්තයක් හැටියට මේ අපි කතා කරන්නේ බුදුදහම සම්බන්ධයෙන් භික්ෂුන් වහන්සේලා හැටියට. හැබැයි සමස්තයක් හැටියට මේ සියලු ආගම් තේරුම් ගත යුතුයි. මේ කිසිම ආගමකට තමන්ගේ ආගම අදහන්න, තමන්ගේ ආගම අපිට ඍෂිසේ අපිට ආගමික වතාව සිද්ධ කරගන්න මේ පාලනය පැමිණුණොත් කිසිම ඉඩක් ලැබෙන්නේ නැහැ කියන එක අපි තරයේම කියා සිටිනවා. මම පරිවෙනාධිපති අධ්‍යාපනපති විදුරුපල සමිතරත්නේ. විදුරුපල සමිතරත්නේ. ගච්ඡාමි සරණං ගච්ඡාමි.